සුමුදු කියන්නේ කවුද? මානෙලුත් ඉන්නවා. සුමුදු? ඔයාගේ නම සුමුදු කියලා තියෙනවා. අනේ ලස්සන. අර වලාකුළකුත් යනවා. දන්නවද මං අතනින් ප්‍රාර්ථනා කර කර ආවේ කොච්චර වැස්සත් මීදුමෙන් වැහෙන්න එපා කියලා. නෑ වැහෙන්නේ. සමහර වෙලාවට උඩ චුට්ට වැහෙනවා මල්ලි. කරුවලට ගිහින් තේරුමක් කරන්නේ නෑ. නෑ නෑ කළුවරට නෙමෙයි. මේ මීදුමෙන් වැහෙනවනේ. වෙලාවකට නිකන් දවල්ට. මේ හරිම මේ හරිය මං හිතන්නේ සඳ තැන්න කියලා. මෙතන තමයි. ඔව් ඔව් මෙතන තමයි ෆොටෝ දාලා තිබ්බේ අර කොල්ල. ආ මෙතන ඉන්නවා අපි එනකන් කට්ටිය. අපි මෙතන ඉන්න. මේ හරිම ලස්සනයි. හරිම ලස්සන. සාධුකාරයක් දෙන්න. සාදු සාදු සාදු. මේ වැහුණානේ. ඔව්. මෙතන අර ඔබ කිව්වා අපි දැක්කනේ. හදිසියේ යන්න ඕනේ නෑ දැන් ඔය කෑල්ලක් ගණන් ගන්න තියෙන අපි මොනවා බිස්කට් එකක් එහෙම කාලා ඉන්න යන්න. ඔව් නේ බං. ඔව් ඒක අපි නැවතුණා. ඉරෙන්න. අඩෝ අඩෝ. ආ යා. හින්දි ඉස්සෙල්ලා. ආ බබා ඔල්ලා. බෝ කොට මොඩල් දාන්න ඉස්සරහට. හරි හරි පේන තැනක හිට ගන්න. බෑ බෑ පේන්නේ. ඔළුවත් පේන්නේ. වයසට ගියත් බබා මං. බබාට බබා කියලා තමයි බබාට ළමයි කියන්නේ. පැය කමාරයි ඉක්මන් කරන්න. යම කැමරාව මේ. එතන. අම්මා උඩට ගිහිලා ගත්තේ. මං ඕකත් අරන් එන්න. එහෙනම් ඔක එකක් තව බර වැඩි. ඇයි ඇයි යන්න බලාගෙන යන්න. ෂෝක් මේ කඳ දිහා අනේ කුරුල්ලෙක් වුණා නම්. අරනයි. අනේ මේක මොකද වුනේ? බය වෙන්න එපා ටෝච් එක දාලා හරි පේන්නේ නෑ මං. ඈ? හරි ආ ඉස්සරහ. මොකක් බේත් දෙන්න. මෙයා තමයි මාතර නැන්දා. මාතර නෙමෙයි අකෝ මොරට යන්නේ. මූ තමයි නඩේ ගුරා. මූ තමයි ටොපි හොරා. මූ තමයි හොරා. උඩ සීතලයි. ආයි ගලව ගලව ඉන්න ඕනේ. උඩින්ම දාත්තනේ. උඩ ගියමු. අර බස් එකේ නෑ මං රුපියල් 120 බස් එකේ. කෝපි දෙකක් අරගෙන. අපි දෙකක් අතරේ තිබ්බා. මං වේටර් දෙකක් අතරේ තිබ්බා. අරන් එන ඒවා වේව්ස්. ඔව් පුතා. අක්කේ තාම පැටිය නෑ නංගි 2100යි තියෙන්නේ. 2001යි. ඔර කපල. අක්කක් ගියේ. වයි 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 කරුණාවයි. ටයි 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 දෙවි පිහිටයි. අක්කලක ඩෝම් පුතා. පෙරලගේ ඩෝම් පුතා. අපේ බුදුන් අපි වඳින්න. පෙරලි පෙරලි අපි වඳින්න. අපේ බුදුන් අපි වඳින්න. මකර බහින මේ නඩේට සුමන ලානේ වේගයි. වඳින්න යන මේ නඩේට. එහෙම කියපු අපේ නඩේටත් සුමන සමන් දෙවි පිහිටයි. දැක්කා. ඔය බලන්න පික්චර්. පොඩ්ඩක්. ඉතින් අර පිටිපස්සේ ඇත්තෙම නෑ නේද? සමුගන්න සිතේ වරදක් කළ සිතකින් නොවේ. කොහෙන්ද වීඩියෝ එකක් ගමු. මෙන්න මෙන්න මෙන්න. කමනා පෙම් සිතේ තනු නෝකාඩු බැල්මෙන් බැලු. පිරෙන්න. කොල්ලෙක් ගන්න. තවලා තන් කූඩුවේ දමලා ඉකරන්න මත්තමාල ගිරවා. සඳ ගැලපෙන්නේ පාමුල සීතල වතුරේ. හිරු සෙවණැලි පායේ මිරිදිය රැලි අතරේ. මේ පාර ගන්න. ගනින් මේ යන ටික අරන් යන්න. මේ පාර කුණු ඇත්තෙම නෑනේ. ගිය පාර මට වැඩක් තියෙනවා. මේ පාර වැඩක් තියෙනවා නේ. ඒ කියන්නේ කෙනෙක් ඉන්නවා. ඒකේ මේකේ සමානකම කොහොමද? සමාන කිරීමක් නැත මචං. අම්මා පාවා ගැහුව පොලේ ෆෝන් එක මං නම් දානකොට ඔහොම හැමෝම ටැග් කරලා දාන්නේ. හසන ඔය ලයින් එකේ ඔහොම ඉඳන් මේකටත් විරෝධය. ගොඩියක්. මොකටද? ඕකේ එකක්. හැබැයි මහ ලොකු දුරක් ටිකක් ගන්න. එකක් වැටුණා. ඔය බූරුවෙක් නේ. අහුල ගන්නවා. දැන් ඊයේ පැන්ඩෝස් එක්ක වැටුණානේ එක පෙත්තක් හෝදලා බිව්වේ. කිත්තම කිත්ත. ඈ? නැහැ. පැන්ඩෝස් එකක් වැටුණා එකක්. දැන් එකක් බිව්වේ පොඩි එකක් මඩි වෙන්නේ නෑනේ. ඒක වැටිච්ච තැන් ඉඳගෙන පැන්ඩෝ පෙත්ත හෝදලා බිව්වේ. ඈ? මේ තියෙන්නේ පලයන් අස්සෙන් කරා. කැලේ කැලේ මේ වගේ පාර නැහැ. හොඳටම කැලේ යන්න තියෙනවා. පලයන් මේ. උඹ නැත්තම් හිටගනින් පයින්නේ මේ තියෙන්නේ. කැලේ තියෙන පාරකුත් තියෙනවා. ඉතින් මේක තියෙන පාරක් මැද. ඒ මාලිබොඩ. මාලිබොඩ පාරනේ. මුක්කු මාලිබොඩ නෙවෙයි. මේ පාරෙත් යන්න ඕන. මේ පාර 25,000 එතන ගමන පාර 23,000ට යන්න. ඈ? ඒ කියන්නේ මේ පාර 2000යිද? ඈ? 2000යි. 2000ට පුකට පයින් රුපියල් 20000 වාහනයට කීයක් ආවද? 2000ට පුකට පයින්. කාලා තියෙනවා. නැතුව එච්චර කෑවා. බිස්කට් කීයද? උඩ බිස්කට් එක 400යි. අම්මේ. එතකොට බිස්කට් තනි බිස්කට් එක බිස්කට් ගත්තේ නෑ. මේ තියෙන බිස්කට්. ආ. එතකොට එක බිස්කට් එකක් 20ක් වෙලා. දැන් උඹට මං බිස්කට් දුන්නා 60ක. කලින් කියන්න එපා. කලින් කිව්වම නම් යකෝ බඩු දෙනවනේ. තොපි ගන්න නෑ එතකොට. මත් ඔය ටෙලිසයිට් එකටයි ට්‍රිප් එකට ඔක්කොම. අයියෝ ලක්ෂයක් විතර යනවා. දැන් තිබ්බා නම්. ආ එහෙනම් මං කනවා. මං මී ගොඩ ආරතිය අරන් දෙන්න. ඒ පාරේ යන් කියලා. ආ නෙළුම් කුරුල්ලා තෙලෙනවා වගේ පේනවා. රාජි මදිනවද? උඹේ දුරුසු පුරුසු නේ මං තියෙන්නේ. මගේ පුරුසු කළාද? ඔව් දත් කුඩේ නෑ. ටූත් පේස්ට් කියන්නේ දත් කුඩේ එකක් තියෙනවා. මං ඔය අනම් මනම් වලින් දත් මදින්නේ නෑ.